හෙලෝ යාළුවනේ මේ අද පොඩි ෆුඩ් රිවිව් එකක් කරන්න කියලා හිතුණා. මොකද මේ අපිට බඩු වගේක් හම්බුණා මේක කොරෝනා ආධාර වශයෙන් අපිට හම්බුනේ. මේක හම්බුනේ කොහොමද කියනවා නම් ජපානයේ තියෙනවා ෆුඩ් බැංක් එකක්. ඒ කියන්නේ ආහාර බැංකුවක් කියලා අපිට කියන්න පුළුවන්. මේ ෆුඩ් බැංක් එකකින් කරන්නේ ජපානයේ හදිසි ආපදා තත්ත්වයක් ඇති වුනහම ඒ මිනිස්සුන්ට අවශ්‍ය ආහාර ද්‍රව්‍ය බෙදා දෙන එක. දැන් මේ අවස්ථාවේ ජපානයේ මේ තියෙන කොරෝනා තත්ත්වයෙන් හින්දා සමහර ස්ටුඩන්ට්ස්ලා එහෙම අපහසුතාවයට පත් වෙලා ඉන්නවා. ඒකින්ද මේ අපි ඉන්න ප්‍රදේශයේ අපි ඉන්න කෙන් එකේ මේ විදිහට කොරෝනා ආධාර බෙදා දෙන එකක්. ඒකෙදි ඒගොල්ලෝ මුලින්ම ටාගට් කරේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ව. ඒකේ අපිට ඊමේල් එකක් ආව රෙජිස්ටර් වෙන්න කියලා. ඊට පස්සේ අපි ඒ ඊමේල් එකේ රෙජිස්ටර් වුණාට පස්සේ අපිට ඒ අදාළ ෆුඩ් බැංක් එකට එහෙම නැත්නම් ආහාර බැංකුවට ගිහිල්ලා අදාළ ආහාර එහෙම නැත්නම් අදාළ ඒ වියලි ආහාර ටික අපිට අරන් එන්න පුළුවන්. ඒ විදිහට අපි ගිහිල්ලා මේ කොරෝනා ආධාර ටිකක් අරන් ආවා. මට හිතුණා මේ අපිට හම්බෙච්ච ආධාර මොනවද කියලා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. අපි බලමු මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. අපිට දුන්නා টয়ලට් පේපර්ස් දුන්නා. টয়ලට් පේපර්ස් දුන්නා. ඒක තමයි මේ පැත්තෙන් තියෙනවා. ඊට පස්සේ මේ බෑග් එකේ හම්බුණා මේක ඒගොල්ලෝ කිව්වේ ඔකාෂි කියලා. ඔකාෂි කියලා කියන්නේ මොනවා හරි පැණි රස වගේ ආහාර වර්ග. ඒකට මේ විදිහට පොටෑටෝ චිප්ස් ඊළඟට මේක නිකන් පාන් එකක් ඊළඟට චොකලට් වගේක් ඊළඟට මේකත් නිකන් ස්නැක් එකක් වගේ එකක් මේක හදලා තියෙන්නේ මේ බතල වලින් ඊට පස්සේ ටොෆි මේකත් චොකලට් එකක් ඊළඟට මේවා මේ මුං ඇට ඇතුලේ තියෙන මුං ඇට එහෙම ඒගොල්ලෝ මේ පැක් කරලා නිකන් යෝගට් එකක් වගේ අපිට කන්න පුළුවන් ඒ වගේ එකකුත් දුන්නා. ඒ වගේ ඒවා 3ක් තියෙනවා මේ බෑග් එකේ. ඊළඟට මේක තියෙනවා මේක බීමක්. අදාළ විටමින් වර්ග, එනර්ජි එක එහෙම තියෙන බීම වර්ග තමයි මේවා. ඒ වගේ ටිකක් හම්බුණා මේ ඔකාෂි එකේ. මම ආයෙත් මේ ටික දානවා. මම මෙතනින් තියෙනවා ඊළඟට මේ අපිට තව දුන්නා මාස් එහෙම දුන්නා මාස් මේකත් මේ ලස්සන මාස් එකක් ඊට මාක්ස් වගේ දුන්නා ඊළඟට මේක නිකන් බොන ටී එකක් වගේ එකක් ඒ වගේ එකක් දුන්නා ඊළඟට මෙතන මේ බෑග් එකේ අපිට හම්බුනේ මේ කයිරෝ කියලා කියන්නේ මේක අර සීතලට අත් එහෙම උණුසුම් කරගන්න අවශ්‍ය වෙන එකක්. සීතල කාලෙදි තමයි මේවා ගොඩක් භාවිතා කරන්නේ. දැන් මේක මේ සීතල හින්දා ඒගොල්ලෝ මේ වගේ හේකුත් දීලා තියෙනවා. ඊළඟට රෙදි සෝදනේවා. මේකත් සිට්‍රික් ඇසිඩ් කියලා තියෙනවා. රෙදි සෝදන්න වගේ වට පාවිච්චි කරන්න පුළුවන්. මේකක් රෙදි සෝදන එකක්. ඊළඟට මේව එකක් තියෙනවා. මේකේ ෂැම්පු කන්ඩිෂනර් වගේ ඒවා තියෙන්නේ. ඊළඟට මේක මොකද්ද? මේකත් අර ඔෆුරු එකට කියන්නේ අපි බහිනවනේ ඔය නාන්න එහෙම බහිනකොට මේ වගේ ඒවා දාලා අපිට අර පෙන එහෙම ගන්න පුළුවන්. බාත් ටබ් එකේ. ඒකට මේක පාවිච්චි කරන්නේ. ඒ වගේ ටිකක් දීලා තිනවා මෙතන. කත්ම මෙතනින් අයින් කරා. දැන් අපි මේක ඇරලා බලමු. එක්කිය උනා කියන්නේ. මෙන්න මෙහෙම තමයි පැකේජ් එක තියෙන්නේ. මාස් එකෙත් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඊළඟට මොකද ගහලා තියෙනවා prohibited for resale කියලා. මේවා නැවත විකුණන්න එපා කියලා තියෙනවා. මේ ආධාරයක් ඒගොල්ලෝ ලබා දුන්නේ. ඒ වගේ ඩොකියුමන්ට්ස් ටිකක් මෙතන තියෙනවා. ඊට පස්සේ අපිට හම්බුච්ච ආධාර ටික තමයි මේ බලමු මොනවද තියෙන්නේ කියලා. රාමෙන් ඊට පස්සේ මේකත් රාමෙන් එකක්. මේකට වතුර දාගෙන අපිට කන්න පුළුවන්. උණු වතුර දාගෙන. මේ නම් ටොපි වගේක්.
මිදි වලින් හදපු ටොපි එකක්. මේක මොමෝ පීච් වලින් හදපු ටොපි එකක්. මේකත් කන රාමෙන් එකක්. මේවා කරේ කියලා කියන්නේ කරි එකක් තමයි. මේ කරි එක මේක ඇතුලේ තියෙන්නේ. අපිට මේක රත් කරගෙන බත් එක්ක කන්න පුළුවන්. ඊට පස්සේ මේකත් මේ ඩ්‍රයි දොරයි කරේ කියලා කියන්නේ. මේක ඩ්‍රයි කරපු කරේ එකක්. ඒ කියන්නේ බත් එක්ක තියෙන්නේ. මේකට අපිට වතුර දාගෙන රත් කරගෙන කන්න පුළුවන්. 2021 පස්වෙනි මාසේ කල්ලි පිටේ. ඊට පස්සේ සැමන් ඊළඟට බිස්කට් එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ. මිරේ. මේකත් උඩොන් නූඩල්ස් එකක්. සරද මේවා ඩ්‍රෙසින් වර්ග. ඒ කියන්නේ එක මාළු වලට එක ආහාර වලට අපිට උඩින් දාගන්න පුළුවන් මේක. මේකත් පෙපරෝචිනෝ කියලා නිකන් අපිට මං හිතන්නේ මේක අපි මේ විදිහට ඒගොල්ලෝ හදන හැටි එහෙම මෙතන දාලා තියෙනවා. අපිට මේවා මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊළඟට මේකත් මේ සෝස් එකක්. මීතෝ සෝස් එකක් අපිට මේ රාමෙන් වලට එහෙම උඩට දාගෙන කන්න. හොට් කේක් මික්ස්. කේක් හදන්න ගන්න පිටි එකක් මේක. ඊළඟට මේ අර මේ සුයිකා කියලා කියන්නේ මෙලන් වලින් හදපු පොකි. මේ වගේ කෑමක් මෙතන තියෙන්නේ. මේවා නොරිකොල. ඊළඟට තව මෙතන තියෙනවා හාල් කිලෝ 5ක් දීලා ඒගොල්ලෝ. ඊට පස්සේ තවත් මේ ටොෆි වර්ගයක්. පොඩි ඔරෙන්ජ් බීම බෝතලයක්. ඊළඟට මේක මේ ග්‍රීන් ටී පැකට් දෙකක් දීලා තියෙනවා. මේක මේ අපිට අර මිසෝ සුප් කියලා මේ අර සුප් එකක් බොනවා ජපන් කට්ටිය. ඒ සුප් එක හදන්න පාවිච්චි කරන ද්‍රව්‍යයක් තමයි මේකේ තියෙන්නේ. සුප් එක හදන්න අපි පාවිච්චි කරන මිසෝ සුප්. ඊළඟට මේ පැත්ත ගත්තොත් මේ පැත්තේ මේක ටොපි එකක්. මේ ටොපි එකේ අර අදාළ විටමින් වර්ග එහෙම තියෙනවා. ඒකින්ද මේක ගොඩක් කට්ටිය කනවා මේ. ඒක ඊළඟට මේක මේ කිරි පිටි පැකට් එකක්. මේකත් බිස්කට් එකක්. ඊට පස්සේ මී පැණි එකක්. පියෝ හනි මී පැණි. ඊළඟට මෙතන මේක කිරි. කිරි පැකට් මෙතන ඔක්කොම තියෙනවා. 1 2 3 4යි 12ක්. පැකට් 12ක් මෙතන ඒගොල්ලෝ දීලා තියෙනවා. ඊළඟට එතනින් තියෙනවා. මේකත් මේ ස්පන්ච් කේක් එකක්. ස්පොන්චි පාන්. ස්පන්ච් කේක් එකක්. ඊළඟට මෙතන දීලා තියෙනවා. මෙතන ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මේ රෙස්කියු ෆුඩ් කියලා. මේවා ඇත්තටම මේ හදිසි අවස්ථාවවලදී ගන්න ආහාර සිංගල් මීල් සෙට් එකක්. මේක මේ විදිහට අපිට මේක ඇතුලේ තියෙනවා අදාළ කෙමිකල් වර්ගත් ඔක්කොම තියෙනවා. අපිට මේක කරන්ට් එක නැති වුණත් අපිට මේක රත් කරගන්න පුළුවන්. මම මේ රත් කළා මේ විදිහට ආහාර හදන හැටි තව වීඩියෝ එකකින් ඔයගලන්ට අරන් ඉන්න. ඒ විදිහට අර හදා ගන්න පුළුවන් මේක අර ගියුදොන් එක මේ විදිහ සෙට් එකක්. ඊළඟට මෙතන දීලා තියෙනවා තව කරේ රයිස් එක. රෙස්කියු ෆුඩ් 3ක් හම්බෙලා තිනවා. මෙන්න මේ විදිහට තමයි අපිට කොරෝනා ආධාර හම්බුනේ. ජපානයේ තියෙන අපේ ප්‍රදේශයේ තියෙන ෆුඩ් බැංක් එකකින්. ඒ කියන්නේ ආහාර බැංකුවෙන් පිටරටින් ආපු ස්ටුඩන්ට්ස්ලාට විතරක් නෙමෙයි ජපානයේ ඉන්න ජපාන් ශිෂ්‍යයන්ටත් මේ ආහාර මල්ල ඒ විදිහට හම්බුණා. ඒක අපි ගිහිල්ලා ගත්තේ. අපේ පළවෙනි ආහාර මල්ලත් අපි ගිහිල්ලා ගත්තේ. ඊට පස්සේ ඒගොල්ලෝ කරපු දේ දෙවෙනි ආහාර මල්ල තැපැල් මාර්ගෙන් අපිට එවුවා. දෙවෙනි ආහාර මල්ලත් කිලෝ 20ක් 25ක් විතර තිබුණා. මේකත් ඒ විදිහට මේක තමයි අපේ තුන්වෙනි ආහාර මල්ල.
ඒගොල්ලෝ 4 වෙනි ආධාරයක් දෙනවා කියලා කිව්වා. 3 වෙනි මාසේ ඒකටත් එන්න කියලා කිව්වා. මේ විදිහට තමයි ජපාන් රාජ්‍යයෙන් එක ළමයෙකුට කොරෝනා ආධාර ලබා දුන්නේ. මේක එක ළමයෙකුගේ ආධාර මල්ල. ඊළඟට අපි ඊළඟ වීඩියෝ එකකින් මේ ආහාර කොහොමද හදාගන්නේ කියලා මම රිවිව් එකක් අරන් එන්නම්. මොකද විදුලිය මොනවාක්වත් ඕනේ අපිට මේකේ තියෙන උපකරණ වලින්ම මේක රත් කරගන්න පුළුවන්. ඒකින්ද මේකත් ගොඩක් ඉන්ට්‍රස්ට් වෙයි කියලා හිතනවා. එහෙනම් ඒ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙනවා. ඊයෙන් එන්නම්.